අපේ database management subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 26 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකදී අපිට කරගන්න තියෙන්නේ අපිට මේ දීලා තියෙන scenarios වලට අදාළ ප්‍රශ්න ටිකට දාලා bodies ටික හදාගන්න එක. අපි අපේ software open කරගෙන බලමු මේකට උත්තර ටික කොහොමද අපි හදාගන්නේ කියලා. මේ විදිහට මම අපේ software එක open කරගත්තා. ඊළඟට අපි ප්‍රශ්නට කීකට උත්තර කතා කරගෙන යමු. පළවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ අමන්දා මොසස් කියන ස්ටුඩන්ට් ගේ ෆස්ට් ටර්ම් එකේ සියලුම සබ්ජෙක්ට් වලට අදාළ ලකුණු ටික එකතු කරගෙන දෙන්න කියලා. අපි බලමු ඒකට කොහොමද අපි කෝඩ් එක හදාගන්නේ කියලා. මේ තියෙන එකට අපි පාවිච්චි කරන කෝඩ් එක මේ කෝඩ් එකේ අපි පාවිච්චි කරලා තියෙනවා sum කියන ෆන්ක්ෂන් එක. මේ ෆන්ක්ෂන් එක සිද්ධ කරන්නේ අපි මෙතන එකතුළු පැරාමීටර් එකක් විදිහට දෙන කොලම් එකේ තියෙන values ඔක්කොම ටික අපිට එකතු කරලා දෙන එක. ඒක නිසා අපි මෙතන අපේ student exam mark record කියන table එකේ mark කියන කොලම් එක දීලා තියෙනවා. ඒ වගේම අපි මේක table එක දිහා අපේ student exam mark report කියන එකක් දීලා තියෙනවා. ඊළඟට අපේ student සා exam term එක condition එකක් විදිහට දෙන්න ඕන නිසා අපි මෙතනින් අපේ exam term කියන table එකත් student කියන table එක මෙතනට join කරනවා. ඊළඟට අපේ condition එක විදිහට අමන්දා මොසස් කියන එකත් first term කියන එකත් අපි මෙතනින් දීලා තියෙනවා. මේ විදිහට තමයි අපේ කෝඩ් එක බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟ මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලන්න පුළුවන් අපේ student ගේ first term එකේ සියලුම සබ්ජෙක්ට්ස් වල සම් එක එමන්ත එකතුව අපිට මෙතනින් හම්බෙනවා. ඊළඟට දෙවෙනි ප්‍රශ්නට ගියොත් එහෙම ඒකෙදි අපිට කියලා තියෙන්නේ නිසංසලා වික්‍රමසිංහ කියන 11B කියන ක්ලාස් එකේ ඉගෙන ගන්න ස්ටුඩන්ට් ගේ සෙකන්ඩ් ටර්ම් එකේ සියලුම සබ්ජෙක්ට්ස් සඳහා ලබා ගන්න තියෙන මුළු ලකුණු කීයද කියලා තමයි තනින් අහලා තියෙන්නේ අපිට. අපි බලමු ඒකට කොහොමද අපි කෝඩ් එක හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන අපි ඒකට හදාගත්ත කෝඩ් එක මේකෙන්ද පාවිච්චි කරලා තියෙන sum කියන ෆන්ක්ෂන් එක මොකද අපිට මෙතනින් එකතුවක් ගන්න ඕන නිසා. ඊළඟට කලින් විදිහටම අපේ student exam mark record table එකේ mark පැරාමීටර් එක විදිහට දීලා අපේ student exam mark record table එකේ values ගන්න කියලා තියෙනවා. ඊළඟට මෙතනදී අපිට student ගේ name එක, class එක සහ term එක කියන දේවල් තුනම ගන්න ඕන නිසා අපි මෙතනින් අපේ student ගේ details එකත් අමතරව අපේ class එකත් divide කරලා තියෙනවා කලින් කෝඩ් එකට අමතරව. ඊට පස්සේ අපි මෙතනින් අපේ condition එක විදිහට නිසංසලා වික්‍රමසිංහ කියන එකත් second term කියන එකත් class එක 11B කියන එකත් මෙතනින් දීලා තියෙනවා. මේ විදිහට තමයි අපේ කෝඩ් එක අපි හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි මේක run කරගෙන බලමු. මේ විදිහට run කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් නිසංසලා වික්‍රමසිංහ කියන 11B එක ඉගෙන ගන්න ස්ටුඩන්ට් ගේ second term එකට අදාළ සියලුම සබ්ජෙක්ට්ස් වල ලකුණු ටික අපිට මෙතන එකතු වෙලා ඒ මාර්කින් වලින් අපිට හම්බෙනවා. මේ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්නේ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. තුන්වෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙන්නේ සචිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් ගේ එම නැත්නම් student ID STU003 කියන ස්ටුඩන්ට් ගේ mathematics සහ science subject වල ලකුණු වල එකතුව තමයි අපිට මෙතනින් අහලා තියෙන්නේ. අපි ඊළඟට බලමු ඒක අදාළ කෝඩ් එක අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. කලින් විදිහටම අපි මෙතනින් sum කියන function එක පාවිච්චි කරලා mark කියන column එක දීලා තියෙනවා. ඒ වගේම student exam mark record කියන එකෙන් අහගන්න කියලා තියෙනවා. ඊට අමතරව අපේ subject table එක අපි මෙතනින් join කරගෙන තියෙනවා. exam සහ student tables මෙතනින් join කරගෙන තියෙනවා. ඊළඟට අපි condition එක විදිහට අපේ student ගේ name එක නැතුව ID එක තමයි පාවිච්චි කරන් තියෙන්නේ. මොකද ඒක primary key එකෙන් අන්දා අපිට ලේසියෙන් අපේ student එක select කරගන්න පුළුවන්. ඊළඟට අපි අපේ subject එක විදිහට subject name එක මේ විදිහට දීලා තියෙනවා. අපිට මෙතනින් mathematics සහ science කියන subject දෙකේම ගන්න කියලා තිබෙන නිසා අපි මෙතනින් in කියන keyword එක පාවිච්චි කරලා තියෙනවා. මොකද මෙතනින් values එකකට වඩා අපිට දෙන්න ඕන නිසා mathematics සහ science කියන දෙකම පාවිච්චි කරලා අපි මෙතනින් values දීලා තියෙනවා. ඊළඟට අපි මෙතනින් කියලා තියෙන අපේ first term එකේ ලකුණු ටික අරගෙන දෙන්න කියලා. මම ඊට පස්සේ මේ කෝඩ් එක run කරගන්නවා. මේ කෝඩ් එක run කරගත්තාම ඔයගොල්ලෝ බලන්න පුළුවන් අපේ STU003 කියන ස්ටුඩන්ට් ගේ mathematics සහ science වලට අදාළ first term එකේ මුල් ලකුණු ටික අපිට මෙතනින් හම්බෙනවා. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නේ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට හතරවෙනි ප්‍රශ්නෙන් අපිට කියලා තියෙන්නේ 11B එකේ ස්ටුඩන්ට්ස් ලගේ mathematics කියන subject එකට second term එකේ ගත්ත මුල් ලකුණු තමයි අපිට එතනින් අහලා තියෙන්නේ. අපි ඊළඟට බලමු ඒකට අදාළ කෝඩ් එක අපි කොහොමද හදාගන්නේ කියලා. මේ තින් අපි ඒකට පාවිච්චි කරන කෝඩ් එක මේ විදිහට අපි කලින් විදිහටම අපේ මාර්ක් එක සම් කරලා ගන්න කියලා තියෙනවා. ඒ වගේම student exam mark record කියන table එකෙන් ගන්න කියලා අපේ subject exam term student සහ class කියන table ටික අපි මෙතන join කරගෙන තියෙනවා. ඊළඟට අපේ condition එකේ class එකේ විදිහට 11B කියලා subject එක mathematics කියලා අපේ term එක second term ගැනත් අපිට මෙතනින් දීලා තියෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපේ කෝඩ් එක අපි හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි මේක run කරගමු. මේ විදිහට අපි මේ කෝඩ් එක run කරගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපේ 11B එකේ students ලගේ mathematics කියන subject එකේ second term එකට අදාළ ලකුණු ටික අදාළ එකතුව අපිට මෙතනින් හම්බෙනවා. මේ විදිහට තමයි අපේ හතරවෙනි ප්‍රශ්නේ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 26 වලට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 27 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.